හෙලෝ යාළුවනේ, ටෙක් නිම්මදුව YouTube channel ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද මං කියලා දෙන්න හදන්නේ මුදල් උපයන්න පුළුවන් සුපිරිම සුපිරි ඇප් එකක් පිළිබඳව. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න. අපි මේ වැඩේ කරන්න මුලින්ම Play Store එකෙන් ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන්න ඕනේ. එහෙනම් අපි යමු Play Store එකට. Play Store එකට ගිහිල්ලා Vcash කියලා සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඕනේ. ඊට පස්සේ එන ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන්න ඕනේ. දැන් මං මගේ ඕපන් කියලා තියෙන මං ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා ඊට පස්සේ ඔයාලා ඩවුන්ලෝඩ් කරාට පස්සේ ඇප් එක ඕපන් කරගද්දි මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්වන්නේ. මේක ඇත්තටම ගොඩක්ම සරලයි. මේකේ තියෙන්නේ මේ මෙන්න මෙතන මේ තියෙන උඩින්ම මේ 150 කියලා තියෙන්නේ ඩොලර් ලකුණු දාලා ඒකට එහා පැත්තේ තියෙන 5300 ටෝකන් වගේ. අන්න ඒ ටෝකන් එකතු කරන්න තමයි තියෙන්නේ. ඒක එකතු කරන්න හරිම ලේසි. මං ඔයාලට එක්සැම්පල් එකක් පෙන්නන්නම්. මෙන්න මේ ගේම් එකේ පේනවා ඒ ගේම් එක ඩවුන්ලෝඩ් කරනාට ඒ ටෝකන් හතරක් හම්බ වෙනවා. ඊට පස්සේ ඒකේ ලෙවල් එකේ ඉඳන් 10ට ගහනවට 85ක් හම්බ වෙනවා ටෝකන්. ඒ වගේ මේ ලෙවල් වැඩි වෙන්න වැඩි වෙන්න ඒ හම් වෙන ටෝකන් ප්‍රමාණය වැඩි වෙනවා. ඔයාලට පේනවනේ. මෙන්න මෙතන earn කියන තැනින් තමයි මේ මෙහෙම යන්න තියෙන්නේ. කන්ෆර්ම් ඉල්ලනවා. ඊට පස්සේ මේ Play Store එක ඉල්ලන්නේ. ඊට පස්සේ ඒක ඩවුන්ලෝඩ් කරලා ඒ මිෂන් එක කම්ප්ලීට් කරාට පස්සේ තමයි අපිට ඒ ටෝකන් ටික හම්බෙන්නේ. ඔයාලට පැහැදිලිනේ? එතකොට මේකෙන් අපි උපය ගන්න සල්ලි අපි කෑෂ් අවුට් කරගන්නේ කොහොමද කියලා බලමු. මෙතන උඩින් තියෙනවා කෑෂ් අවුට් කියලා. එන්න ඒක මෙහෙම ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙනවා PayPal, Visa. PayPal Visa තමයි මම නම් රෙකමන්ඩ් කරන්නේ ලංකාවට සපෝට් කරන. PayPal account එකක් තියෙනවා නම් ඒ ටෝකන් විසිපන්දහක් ඩොලර් පහක්. එතකොට ඒ ටෝකන් පනස්දාහක් ඩොලර් දහයක්. අන්න ඒ විදිහට තමා තියෙන්නේ. ඔයාලට PayPal account එකක් තියෙනවා නම් ඒක ලින්ක් කරලා මේ අර ටෝකන් විසිපන්දහක් සම්පූර්ණ මේ ඩොලර් පහ ගන්න පුළුවන්. ඒ වගේම Visa card එකක් තියෙනවා නම් ඒකත් ඒ වගේම ඒ විදිහටම ගන්න පුළුවන්. ඇත්තටම ගොඩක් සරලයි. ඒ වගේම මේකේ මේ දවසකට දෙනවා එක එක අර ලක් රොයල් වගේ ඉවෙන්ට්, ඒ වගේමුත් අපිට ෆ්‍රී හම් වෙන ඒ ටෝකන්. එතකොට තව කියන්න දෙයක් තියෙනවා. මෙතනින් ඔයාලට මේ මෙන්න මේ Google account එකක් දීලා මේකේ රෙජිස්ටර් වෙන්න ඕනේ. එච්චරයි. ඇත්තට ඉතින් ගොඩක් සරලයි ඉතින්. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.